හැම දිනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මීට මාස කිහිපයකට මත්තෙන් එක තරුණයෙක් මාව හොයාගෙන ආවා. එතුමා ඉංජිනේරුවරයෙක්. එතුමා කීවා ස්වාමින් වහන්සේ මම ලොකු ප්‍රශ්නයක ඉන්නේ. විවිධ විදිහට මේකට විසඳුම් හෙව්වා විසඳුමක් හොයාගන්න බැරි වුණා. ඉතින් මේ මොනවද කරන්නේ කියලා හිතාගන්නට බැරි තත්වයක් දැන් උදා වෙලා තියෙන්නේ. අපි විවාහ වෙලා දැන් අවුරුද්දක් විතර වෙනවා. දික්කසාද වෙන තැනට කටයුතු සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් කතා කළා එතුමාගේ වටපිටාව සහ එතුමාට තියෙන ප්‍රශ්නේ සම්බන්ධයෙන්. එතකොට අපිට තේරුම් ගන්නට පුළුවන්කම ලැබුණා යම් කිසි අවස්ථාවකදී මාස කිහිපයකට මත්තෙන් සිදුවෙච්ච එක සිදුවීමක් කරහා තමයි මේ සියලුම ප්‍රශ්න උද්ගත වෙලා තියෙන්නේ. ඒකට ඒ ප්‍රශ්න සියල්ලටම මූලයේ හැටියට ඒ සිදුවීම තමයි දකින්න පුළුවන්කම තියෙන්නේ කියලා. මාස කිහිපයකට මත්තෙන් එතුමා සහ එතුමාගේ බිරිඳ දුර ගමනක් ගිහිල්ලා තියෙනවා. ඒ දුර ගමන යනකොට අතරමඟදී බිරිඳ කියනවා මම ගෙදරින් කෝපි ටිකක් හදාගෙන ආවා. ඔයා දැන් ගොඩාක් දුර ඩ්‍රයිව් කරගෙන ආවා. වාහනේ පදවගෙන ආවා. ඔයාට මහන්සි ඇති. කෝපි ටිකක් බීලා යන් කියලා. වාහනේ අයිනකින් නවත්තලා. ඊට පස්සේ මේ මහත්තයා කියනවා නැහැ ඇත්තටම දැන් කෝපි බොන්න ඕන කමක් නැහැ. අපි ඉක්මනට යමු කියලා. මේ අවස්ථාවේදී නුරුස්නාකමක් තරහ ආවේගයක් ආවා ඒ බිරිඳට අර ප්‍රතික්ෂේප වීමත් එක්ක කෝපි බෝතලේ වාහනේ පිටිපස්සට විසි කරා. බෝතලේ කැඩුනා, කෝපි හැලුණා කාර් එකේ. මේකත් එක්ක පොඩි ප්‍රශ්නයක් මෙතන ඇති වුණා. ඉතින් කොහොම හරි එතනින් පස්සේ තමයි මේගොල්ලෝගේ ජීවිතේ මේ හැම ප්‍රශ්නයක්ම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එතුමාට මම පැහැදිලි කළා දැන් එතුමා වෘත්තියෙන් ඉංජිනේරුවරයෙක් ගොඩනැගිලි ඉදිකිරීම සම්බන්ධයෙන්. මම ඇහුවා ඔබතුමා එකපාරටම ওই වෘත්තියට බැස්සද? නෑ මම අවුරුදු 4ක විතර උපාධියක් කළා මේ ශාස්ත්‍රය ඉගෙන ගන්න. ඒ කාලය ඇතුළත අපි න්‍යායවල තියරි ඉගෙන ගත්තා. ඊට පස්සේ විවිධ සයිට්ස් වලට ගිහිල්ලා අපි ප්‍රැක්ටිස් කළා. ඊට පස්සේ මම ඉන්ටර්න්ෂිප් එකක් කළා. ওই කාලය ඇතුළත අපිට රිසර්ච් කරන්න වුණා, විවිධ ඇසයින්මන්ට්ස් කළා, ගොඩාක් දේවල් කළා. ඊට පස්සේ තමයි මම මේ වෘත්තීයමය ඉංජිනේරුවෙක් බවට පත් වුණේ මේ ඉදිකිරීම කටයුතු සම්බන්ධයෙන්. මම ඇහුවා ඔබතුමා විවාහ වෙන්න කලින් විරුද්ධ ලිංගිකයා පිළිබඳ කොයිතරම් අධ්‍යයනයක් කළාද? එතුමා කල්පනා කළේ කියනවා මම එහෙම කිසිම විශේෂ අධ්‍යයනයක් කළේ නැහැ කියලා. අන්න එතන තමයි ගැටලුව තියෙන්නේ. මම පැහැදිලි කරා අර කෝපි බීම සම්බන්ධ සිද්ධියත් එක්ක ගැට ගහලා. ඇයට සමහර විට කෝපි ටිකක් බීමේ අවශ්‍යතාවක් තියෙන්නේ නැති. ඔබට කෝපි ටිකක් දීමේ අවශ්‍යතාව පමණක් නෙවෙයි. සාමාන්‍යයෙන් කාන්තාවක් පිරිමියෙක් වගේ ඍජුව හැඟීම් ප්‍රකාශ කරනවා අඩුයි. ඒක ඒ අයගේ ස්වභාවයක්. ඒ වගේම ඔබට ඇයව අගය කරන්න තිබුණා ඔබ වෙනුවෙන් කෝපි ටිකක් හදාගෙන ඒම සම්බන්ධයෙන් මේ ගමන යනකොට. කෝපි බොන්න තැන් ඕන තරම් හම්බ වෙනවනේ මගදිකට. ඒ වුණත් ගෙදරින්ම කෝපි ටිකක් හදාගෙන පැමිණීම සම්බන්ධයෙන් ඇයව අගය කරන්න තිබුණා. ඔබ ඒ කිසි දෙයක් කළේ නැහැ. ඉතින් ඒ දේවල් ඇයට යම්කිසි බලපෑමක් කරන්න ඇති. අන්න ඒ නිසායි කියන්නේ අපි විරුද්ධ ලිංගිකයන් තේරුම් ගන්න ඕනි කියලා එකට ජීවත් වෙනකොට. ඉතින් එතුමා යමක් තේරුම් ගත්ත බවක් මූණෙන් පෙන්නුවා. ඉතින් මම පැහැදිලි කරා. ඉතින් එක මේ සම්බන්ධයෙන් පරීක්ෂණ කරපු එක පරීක්ෂකයෙක් කියනවා ගැහණිය සහ පිරිමියා සමාන වන්නේ එකම එක හේතුවක් නිසා පමණයි. එකම එක සාධකයක් නිසා පමණයි. ඒ මොකක්ද? ඔවුන් දෙදෙනාම එකම සත්ව වර්ගයක් නියෝජනය කිරීම. අනිත් හැම අතින්ම ඔවුන් වෙනස් කියලා. ඒ කියන්නේ හිතන හැටි, යමක් දිහා බලන හැටි, ප්‍රතිචාර දක්වන හැටි, හැඟීම් ප්‍රකාශ කරන හැටි මේ හැම දෙයක් අතරෙම වෙනස්කම් තියෙනවා. ඉතින් මේ වෙනස්කම් තේරුම් ගත්තේ නැත්නම්
එකට ජීවත් වෙනකොට විවිධාකාරයේ ප්‍රශ්න ගැටලුකාරී තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඔය ටික පැහැදිලි කරලා දුන්නා. ඊට පස්සේ එතුමාම මැදිහත් වෙලා බොහොම අමාරුවෙන් බිරිඳත් මා වෙත යොමු කළා. ඇය සමගත් කතා කරලා මේ කාරණා පැහැදිලි කරා. ඒ අය ඊට පස්සේ මේ පිළිබඳ අධ්‍යයනයක් කරලා තිබුණා, හොයලා බලලා තිබුණා. ඉතින් ඒකේ ප්‍රතිඵල ඒගොල්ලෝ ලැබුවා කියලා තේරුණා. මාසෙකට විතර පස්සේ ඒ අය ලොකු කේක් එකකුත් අරගෙන ආව මාව බලන්න. අරගෙන ඇවිල්ලා කීවා ඇත්තටම ප්‍රශ්නේ තිබිලා තියෙන්නේ අපි අන්‍යෝන්‍යයන් තේරුම් ගැනීමට උත්සාහ නොකිරීම තුල කියලා. අනිත් කෙනා පිළිබඳව විශේෂයෙන් කාන්තාවන් පිරිමින් පිළිබඳව සහ පිරිමින් කාන්තාවන් පිළිබඳව අධ්‍යයනයක නිරත වෙන්න ඕනි. විශේෂයෙන් විවාහය වගේ ජීවිතේම එකට ඒගොල්ලෝ ජීවත් වෙන්නට කිවිස ගන්න අවස්ථාවකදී කියලා. ඒ නිසා විවාහ වෙල ඉන්න අය හෝ විවාහ වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න අය හෝ තමන් සාර්ථක ජීවිතයක් සතුටින් පිරිච්ච ජීවිතයක් ගත කරන්නට බලාපොරොත්තු වෙනවා නම් ඒ අය අනිවාර්යයෙන්ම තමන්ගේ විරුද්ධ ලිංගිකයන් පිළිබඳ හොඳ වැටහීමක් ලබා ගත යුතුයි. එහෙම නැත්නම් ඒක සමාජමය ප්‍රශ්නයක් දක්වා දැන් දික්කසාදේ කියන්නේ සමාජ ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. ඒක දරුවන්ට බලපාන ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. ඒක වර්ධනය වීමේ හැකියාව තියෙනවා. මේ වගේ අරුත්බර කතාවකින් නැවතත් හමු